නැවතත් මන්ත්‍රීවරුන් සඳහා සුඛෝභෝගී වාහන ආනයනය කිරීම පිළිබඳව ප්‍රශ්නය කරලියට ඇවිල්ලා තිබෙනවා. ඒ පිළිබඳව අපේ පක්ෂයේ ස්ථාවරය ඉදිරිපත් කිරීමේ අරමුණින් තමයි අප ඔබ හමුවන්නේ. විශේෂයෙන්ම අපි දන්නවා මේ වෙලාව වෙනකොට අපේ රට තිබෙන තත්ත්වය. ප්‍රධාන වශයෙන් ගත්තොත් විශාල ඩොලර් හිගයකට මුහුණ දී තිබෙනවා. පහුගිය කාලයේ ආණ්ඩුව ගිය අවුරුද්දේ ජූනි මාසයේ 26 වෙනිදා ලංකාවට මුළුමනින්ම වාහන ආනයනය සීමා කරා නතර කරා මෝටරසයිකලයක් ත්‍රිවිල් රථයක්වත් ලංකාවට ගේන්න ඉඩ දෙන්නේ නැහැ ඇයි ඩොලර් පිටට ගලාගෙන යන එක වළක්වන්න වාහනවල අමතර කොටස් ආනයනය සීමා කරලා තිබෙනවා සුවඳ විලුන් වර්ග ධාන්‍ය වර්ග ඒ වගේම කහ පවා ආනයනය සීමා කර ඇයි මේ ඩොලර් පිටරටට ගලාගෙන යාම වළක්වීම වෙනුවෙන් හැබැයි ආණ්ඩුව ඒ ඩොලර් හිගිය සම්පූර්ණ කර ගැනීම සඳහා ලෝක වටේ විවිධ රාජ්‍යයන්ගෙන් විවිධ ආයතනවලින් ණය ඉල්ලමින් සිඟමනී ගියා කොච්චරද කියනවා නම් අවසානයේදී 1971 පීටවුන් ලද බංග්ලාදේශයෙන් 1970 පාර්ලිමේන්තුවට ආපු මහින්ද රාජපක්ෂ අගමැතිතුමා ණයක් ඉල්ලුවා ඩොලර් මිලියන 200ක් කුමක් වෙනුවෙන්ද ලංකාවේ විශාල ඩොලර් හිගයක් තිබෙන හේතු කොටගෙන හැබැයි එවැනි ඩොලර් හිගයක් තිබෙන වෙලාවක බොහෝ ආනයනයන් සීමා කරලා තිබෙන වෙලාවක ආණ්ඩුව තීරණයක් ගන්නවා වාහන විශාල ප්‍රමාණයක් ආනයනය කරන්න එතන තිබෙනවා මන්ත්‍රීවරුන්ගේ ප්‍රාඩෝ ජී ප්‍රත 227ක් මේ සියල්ල වෙනුවෙන් ආණ්ඩුව වැය කරන්න නියමිතව තිබෙනවා ඩොලර් මිලියන 18ක් අපි අහන්නේ ඔබ ඔබ ඡන්දෙ දීලා බලයට පත් කරපු පාලකයා ඔබගේ ඡන්දය අරගෙන තමන්ගේ ප්‍රදේශ මන්ත්‍රීවරයා බවට පත් වෙච්ච පාලකයා රටේ විශාල ඩොලර් හිගයක් පවතින වෙලාවක ඩොලර් මිලියන 18ක් වැය කරලා සුකෝභෝගී වාහනයක් පාවිච්චි කිරීම සඳහා අරණ මේ උත්සාහයට ඔබ එකඟද අපි මේ රටේ පුරවැසියන් ඉල්ලා හිටින්නේ මේ මජර දේශපාලනේ පරාද කරන්න ඒ විතරක් නෙවෙයි මේ වෙලාව අපේ රට පවතින සුවිශේෂී තත්ත්වයක ආර්ථික වශයෙන් කඩාවැටීම් පමණක් නොවේ විශාල වසංගත තත්ත්වයක් පැතිරලා තිබෙනවා දෛනික ආදායම් ලැබපු බොහෝ පිරිසකගේ ආදායම අහිමි වී තිබෙනවා ඒ වගේම ව්‍යාපාරයක් පවත්වාගෙන ගිහිපු අය ව්‍යාපාර කඩාවැටී තිබෙනවා. එළවලු මාස්‍ය නිෂ්පාදනයේ අලෙවි කරගන්න බැරි වී තිබෙනවා. මාසයකට ආසන්න කාලයක් ගෙවල් වල කොටු වෙලා තමන්ගේ දුවා දරුවට කිරිපිටි පැකට් එකක් ගන්න බැරුව තිබෙනවා. තමන්ට ජීවත් වීම සඳහා අවශ්‍ය ආහාර මල්ලක් ලබා ගැනීමට නොහැකිව තිබෙනවා. ඒ නිසා මේ වසංගත තත්ත්වයේ හේතු කොටගෙන රටේ බහුතර පුරවැසියන් ප්‍රමාණයක් විශාල ආර්ථික සීරුවකට පත් වී තිබෙනවා. ඒ විතරක් නෙවෙයි. මෙම වසංගත තත්ත්වයේ මැඩ පැවැත්වීම සඳහා අවශ්‍ය උපකරණ වැක්සීන් මිලදී ගැනීම සඳහා මුදල් නැතුව තිබෙනවා මා දැක්ක ඇඹිලිපිටිය ප්‍රදේශේ ඒ ප්‍රදේශවාසීන්ට සිද්ධ වුණා තමන්ගේ රෝහලට PCR මැෂින් එකක් ගන්න මුදල් එකතු කරලා දෙන්න බෝ රෝහල් වල අධ්‍යක්ෂකවරු විවිධ ස්වේච්ඡා සංවිධානවලින් විවිධ ව්‍යාපාරිකයන්ගෙන් අපේ පක්ෂෙන් පවා විවිධ ඉල්ලීම් කරා මේ වසංගත තත්ත්වය මැඩ පැවැත්වීම සඳහා රෝහල් වල අවම පහසුකම් තිබෙන්නේ එහි පහසුකම් වැඩි කර ගැනීම සඳහා ඒ වගේම මේ වසංගතයේ ස්ථාවර ලෙස පාලනය කිරීම සඳහා අවශ්‍ය වී තිබෙන වැක්සින්. හැබැයි අපිට ඒ වැක්සින් එක ගේන්න සල්ලි නැතුව තිබෙනවා. අවශ්‍ය වෙලාවට ඕඩේ අවශ්‍ය වෙලාවට ඇනවුම දෙන්න අපිට මුදල් හිගයක් තිබුණා. ඒ නිසා මේ සඳහා වැක්සින් අපි ඉන්දියාවෙන් ඉල්ලනවා, ලෝක සෞඛ්‍ය සංවිධානයෙන් ඉල්ලනවා, චීනෙන් ඉල්ලනවා. මේ විදිහට අපිට එන්නත ලබා ගැනීම සඳහා රාජ්‍යයන්ගෙන් ආධාර ඉල්ලන්න සිදු වී තිබෙනවා. එක පැත්තකින් ආර්ථික කඩාවැටීමක් අනිත් පැත්තෙන් ජන ජීවිතයේ අසිරුතාවයකට පත්වීම අනිත් පැත්තෙන් මෙම වසංගත තත්ත්වයට මුහුණ සීම සඳහා අවශ්‍ය වෙන පහසුකම් සම්පූර්ණ කරගෙන සඳහා මුදල් නොමැති වීම මෙන්න මේ සියල්ල හමුවේ තමයි මේ වාහන ආනයනය කරන්න මේ පාලකයන් තීන්දු ගන්න මේ පාලකයන් තීන්දු ගන්න මෙවැනි තත්ත්වයක් ඇතුළේ විශේෂයෙන් ඩොලර් මිලියන 18 අපි ඇස්ට්‍රාසෙනිකා එන්නත පාවිච්චි කරනවා නම් අපිට ඩොලර් 5යි වෙන්නේ ලක්ෂ 36ක් එන්නත් ආනයනය කරන්න පුළුවන් ඒ කියන්නේ මෙතෙක් ලංකාවට ගෙනත් තිබෙන එන්නත් ප්‍රමාණයටත් වඩා වැඩි ප්‍රමාණයක් අපිට මේ වාහන ආනයනය කරන්න යන වියදමින් ඇස්ට්‍රාසෙනිකා එන්නත ආනයනය කරන්න. චීනයේ චයිනාෆාම් වැක්සින් එක පාවිච්චි කරන්න කවුරු හරි සයිනෝෆාම් වැක්සින් එක පාවිච්චි කරන්න කවුරු හරි උත්සාහ කරනවා නම් ඇත්තම ලිට ඩොලර් 10ට ගේනවා නම් ලක්ෂ 18ක් ආනයනය කරන්න පුළුවන්කම තිබෙනවා. ඒ කියන්නේ පුරවැසියන් මිලියන ගණනකට එන්නත ලබා දීමේ හැකියාව මේ මුදල් වලින් තිබෙනවා. විශේෂයෙන්ම ඔබ දන්නවා අද මේ එන්නත ලබා ගැනීම සඳහා විශාල පොරයක් තිබෙනවා ලක්ෂ 6කට ආසන්න පිරිසක් තිබෙන ඉන්නවා ඇස්ට්‍රාසෙනිකා එන්නත අරගෙන දැන් දෙවණියේ මාත්‍රාව ලබා ගැනීම සඳහා කාලය ඉක්ුත් වී තිබියදීත් තමන්ට එන්නතක් නොලැබීම පිළිබඳව විශාල සිත්තැවුල්ලක තමන්ට සිද්ධ වෙන්නේ කුමක්ද කියලා දෙගිඩියවකට පත් වී තිබෙනවා අන්නේ සියල්ල විසඳන්න පුළුවන් මේ ඩොලර් මිලියන 18 උපයෝග කරගන්න ඕන හැබැයි මේ පාලකයන් උත්සාහ කරන්නේ ඒ ජනතාවගේ ප්‍රශ්න විසඳන්න නෙවෙයි මේ පාලකයන් උත්සාහ කරමින් තිබෙන්නේ තමන්ගේ අධි පරිභෝජනවාදී නාස්තිකාර සුඛෝභෝගී ජීවිතය ගෙන යාම වෙනුවෙන් වාහන ආනයනය කරන්න. ඔබ හිතන්න මෙවැනි මුග්ධ මනසක් තියෙන මන්ත්‍රීවරයෙකුට
මෙවැනි මුග්ධ මනසක් තිබෙන නායකයන්ට මේ රට ගොඩනගන්න පුළුවන්. මේ රට ගොඩනගන්න පුළුවන්. රටේ ආර්ථිකය කඩාවැටලා තිබෙන වෙලාවක, විශාල වසංගත රෝග තත්ත්වයක් පැතිරී යමින් තිබෙන වෙලාවක, වසංගත රෝගය තත්ත්වය මැඩ පැවැත්වීම සඳහා අවශ්‍යන උපකරණ ගේන්න මුදල් නැති වෙලාවක, මේ මන්ත්‍රීවරුන්ගේ නේද වටිනා පස්සපැත්ත තියාගෙන යාම සඳහා මෙවැනි මුදලක් වියදම් කළ යුතුද? එවැනි අදහසක් හරි ඔළුවට එන්නේ කවර වර්ගයේ පාලකයන්ද? කවර වර්ගයේ මුග්ධ මනසක් තිබෙන පාලකයන්ද? කවර වර්ගයේ තෙතමනයක් නොමැති පාලකයන්ටද? කවර වර්ගයේ අමානුෂිකත්වයෙන් පිරිච්ච පාලකයන්ටද කියන කොබ තේරුම් ගන්න. මේ අන් කවරක්වත් නෙවෙයි. පෝට් සිටි පනතර මේගොල්ලන්ගේ ඡන්දේ ඕන වුණා. පෝට් සිටි පනතර ඡන්දේ ලබා ගැනීම සඳහා මෙම ජීප් රථ පොරොන්දු. මේක තමයි. එනිසා තමයි මේ ජීප් රථ ආනයනය කරන්න ගන්න තීන්දුව ගන්න ලබන්නේ. මේ ජීප් රථය මා කලින් කිව්වේ වරායෙන් බානකොට වියදම. ඇත්ත ගත්තොත් ලංකාවේ වෙළඳපොළ මට්ටමින් අද මීදම ගත්තොත් මේක ජීප් රථයක් ලක්ෂ 500ක් වෙනවා. මිලියන 50ක් වෙනවා. හිතන්න. ජීප් රථ 227ක්. ඒ කියන්නේ ආසන වශයෙන් ගත්තොත් එක ජීප් රථයක් මිලියන 50කට අධික මුදලක් වෙනවා. ඔබ හිතනවාද? ඔබ ඡන්දය දෙන ලද මන්ත්‍රීවරයා ලක්ෂ 500ක වාහනයක නැගලා ඔබගේ ගමට එන්න ඕන. ඒ නිසා ඒ අය මුළුමනින්ම ප්‍රතික්ෂේප කරන්න කියලා අපි ඉල්ලා හිටියා. ඒ නිසා අපි ආණ්ඩුවට කරන පළමු ඉල්ලීම තිබෙන්නේ මේ වාහන ඇනවුම කරුණාකරලා නතර කරන්න. හැබැයි දැන් ආණ්ඩුව කියනවා කේලිය රඹුක ලමාත්‍යවරයා කියනවා මේක නතර කරන්න බැහැ. මොකද LC ඕපන් කරලා තියෙන නිසා, ණයවර ලිපි නිකුත් කරලා විවෘත කරලා තිබෙන නිසා මේක නතර කරන්න බැහැ කියලා. ඔව්. LC විවෘත කරපු එකක් LC එක කැන්සල් කරන්න ලොකු ක්‍රියාවලිය. LC එක වාහන අපිට මු උදාහරණයකට ජපානේ. ජපානෙන් වාහන දෙම්මනේ LC එකේ කාලය ඉක්ුත් වුණා. ඉක්ුත් වුණාට පසුව LC එක අවලංගු වුණා. ඒ නිසා ආණ්ඩුවට අවශ්‍ය නම් LC එක කාලේ ඉක්ුත් වෙන්න ඉඩ ඇර පසුගිය කාලේ සිද්ධ වුණා වගේම පුද්ගලික වාහන ආනයන කරුවන්ට මේක සිද්ධ වුණා. පුද්ගලික වාහනයක් ආනයන කරන පුද්ගලික තනි පුද්ගලයන්ට මේක සිද්ධ වුණා. ඒ නිසා LC එකේ කාලේ ඉක්ුත් වීමෙන් අවලංගු වීමට ඉඩ හැරිය හැකි. ඒ නිසා ආණ්ඩුවට අපි නැවත කියන්නේ මෙම වාහන ආනයනය කිරීම සඳහා දරා තිබෙන සියලු ප්‍රයත්නයන් නතර කොට මෙම වාහන ආනයනය කිරීම නතර කරන්න. ඊළඟ අපේ යෝජනාව හරි ආනයනය කිරීම නතර කරන්න බැරි නම් මේ වාහන ලංකාවට ගෙනාවට පසුව ප්‍රසිද්ධ වෙන්දේසි අලවි කරන්න. එක වාහනයක් කෝටි 5 ගානේ වාහන 227ක් විශාල මුදලක්. ඉතින් මේක ආසන වශයෙන් ගත්තොත් ඔබ දන්නවා වාහන 200ක් නම් කෝටි 5 ගානේ ඒක කෝටි 1000ක් වෙනවා. 225ක් වුණොත් කෝටි 5 ගානේ කෝටි 1125ක් වෙනවා. 27ක් වුණොත් කෝටි 1135ක් වෙනවා. ඒ නිසා රුපියල් කෝටි 1235ක් වටින වාහන තමයි මේ ආණ්ඩු ආනයනය කරන්න හදා. 135 කෝටි 135ක් වටින වාහන. ඒ නිසා ඒවා ප්‍රසිද්ධ වෙන්දේසි අලවි කරලා මේ ධනෙ ආණ්ඩුවට ක්‍රැෂ් කරගන්න පුළුවන්. ආණ්ඩුවේ ණය ගෙවන්න පුළුවන්. දැන් මා දැක්ක බඳුළු ගුණවර්ධන කියනවා ආයතන විකුණන්න සිද්ධ වෙනවා ණය ගෙවන්න කියලා. එහෙම නැත්නම් ණයට ගන්න වෙන සිද්ධ වෙනවා ණය ගෙවන්න කියලා. හැබැයි රටේ දේශීය ණය විශාල ප්‍රමාණයක් බිලියනකට වැඩි බිලියන 10කට වඩා වැඩි දේශීය ණය විශාල ප්‍රමාණයක් ගෙවා දැමිය හැකිමේ හරහා. ඒ නිසා අපි ඉල්ලා හිටින්නේ 1 ආණයන් නතර කරන්න 2 එසේ නැත්නම් මේ ප්‍රසිද්ධ වෙන්දේසී විකුණා ඒ මුදල් හරහා ඒක අවතන් වූ ජනතාවට කොවිඩ් නිසා අසරණ බවට පත්වෙච්ච ව්‍යාපාරිකයන්ට කොවිඩ් වසංගත තත්ත්වයේ හේතු කොටගෙන ආදායම් අහිමි වී තිබෙන පුරවැසියන්ට ගම් වතුර හේතු කොටගෙන අවතන් බවට පත්වී තිබෙන පුරවැසියන්ට එහෙම නැත්නම් ආණ්ඩුවේ ණය ගෙවීම සඳහා මේ මුදල් උපයෝග කරගන්න. එසේ නැතුව මහා ජනයාගේ ධනය කෝටි ප්‍රකෝටි ගණන් බිලියන ගණන් නාස්ති කරන්න මේ පාලකයන්ට ඉඩ ලබා නොදිය යුතුයි. අපි පක්ෂයක් හැටියට කිසිසේත්ම මෙම වාහන අපේ පාවිච්චියට ගන්නේ නැති බව සාතික කරනවා. අපි කරන්නේ මොකද්ද කියලා ඔබට කියන්නම්. හැබැයි අපි පාවිච්චියට ගන්නේ නැහැ. සාතික කරනවා. ඒ විතරක් නෙවෙයි. අපි දැන් මේක නතර කරන්න බැරි බව. මේ මන්ත්‍රීවරුන්ට වාහන සැපයීම සඳහා පමණක්ම නෙවෙයි. මේ කාසිය තිබෙනවා දිගහැරුණු වංචාවක්. මේ මාගාව තිබෙන්නේ ගරු අග්‍රාමාත්‍යතුමා මහින්ද රාජපක්ෂ මැතිතුමා විසින් මෙම වාහන ගෙන්වීම සඳහා ඉදිරිපත් කළ ද කැබිනට් පත්‍රිකාව. කවද ඉදිරිපත් කළා තිබෙන්නේ 2021 මැයි මාසේ 18 වෙනිදා. එනේ පහුගිය මැයි මාසේ 18 වෙනිදා කැබිනට් පත්‍රිකාවක් ඉදිරිපත් කරනවා මෙම වාහන ආනයනය කිරීම සඳහා. සාමාන්‍යයෙන් කැබිනට් මණ්ඩල රැස් වෙන්නේ සඳුදාට. හැබැයි මේ වාහන ආනයනය කිරීම සඳහා වූ කැබිනට් මණ්ඩලෙ රැස්ුනේ විශේෂ කැබිනට් මණ්ඩලයක් ලෙස අඟහරුවා 18 වෙනි. මේ 18 වෙනිදා මැයි මාසේ 18 වෙනිදා කැබිනට් පත්‍රිකාවෙන් ඔහු ඉල්ලා හිටිනවා මෙම වාහන ආනයනය කිරීම සඳහා ඉහත වාහන ආනයනය කර ගැනීම සඳහා ණයවර ලිපි, ඒ කියන්නේ LC ණයවර ලිපි විවෘත කිරීමට අවශ්‍ය අනුමැතිය ලබා දීම. මොකද කැබිනට් පත්‍රිකාවේ කියන්නේ මෙම වාහන ආනයනය කිරීම සඳහා
කැබිනට් අනුමැතිය ලබා දෙන්න කියලා මේ මාසේ 18 වෙනිදා කැබිනට් පත්‍රයක් ඉදිරිපත් කරනවා. දැන් සාමාන්‍යයෙන් කැබිනට් මණ්ඩලයේ තීන්දුවක් බවට පත් වෙන්නේ අපි හිතමු මේ සතියේ සඳුදා කැබිනට් මණ්ඩලයට කැබිනට් පත්‍රිකාව ඉදිරිපත් කරනවා. කැබිනට් මණ්ඩලය අනුමැතිය ලබා දෙනවා. හැබැයි එළඹෙන ඊළඟ කැබිනට් මණ්ඩලයේදී ඒ කාර්ය සටහන් අනුමත කළ යුතුයි. අන්න එතකොට තමයි කැබිනට් මණ්ඩලයකට නිල බලය ලැබෙන්නේ. ඒ අනුව ගත්තොත් මේ මාසේ 18 වෙනිදා මේ කැබිනට් පත්‍රිකාව ඉදිරිපත් කරනවා කැබිනට් මණ්ඩලයට. කැබිනට් මණ්ඩලය අනුමත කරාට නිල වශයෙන් අනුමැතිය ලැබෙන්නේ ඊට පසු කැබිනට් මණ්ඩලයෙන් ඒ කාර්ය සටහන් අනුමත කරාට පසු තමයි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් කැබිනට් මණ්ඩලය රැස් වෙනකොට කැබිනට් මණ්ඩලය කරන පළමු කාර්යභාරය තමයි පෙර කැබිනට් මණ්ඩලයේ කාර්ය සටහන් අනුමත කිරීම. එහෙමනම් මේ අප්‍රේල් මාසයේ සමානයි. මේ මාසයේ 18 වෙනිදා මේ කැබිනට් පත්‍රිකාවේ කාර්ය සටහන් අනුමත කරන්න ඊළඟ කැබිනට් මණ්ඩලය වන මේ මාසයේ 24. හැබැයි මොකද කියන්නේ? මේ පුවත්පත් වාර්තා කරා මේ මාසයේ 24 වෙනිදා කැඳ වූ කැබිනට් මණ්ඩලයේ වාහන ගෙන්වීමටගත් කැබිනට් තීන්දුව අවලංගු කරලා තියෙනවා. එහෙනම් කැබිනට් පත්‍රිකාවක් නැහැ. මොකද මේ මාසයේ 18 වෙනිදා ඉදිරිපත් කරපු කැබිනට් මණ්ඩලෙන් අනුමැතිය ලැබුණාට ඒ පත්‍රිකාවට මේ මාසයේ 24 වෙනිදා ඒ කාර්ය සටහන් අනුමත කරන්න ඕන. හැබැයි කාර්ය සටහන් අනුමත කරනකොට අග්‍රාමාත්‍යවරයා දෙනුම් දීලා තිබෙනවා එම තීන්දුව අවලංගු කරන බව. මොකද අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් තමයි එදා කැබිනට් මණ්ඩලය රැස්වුනේ. දැන් එනම් කැබිනට් පත්‍රිකාවක් නේ. කැබිනට් මණ්ඩලෙන් එහෙම අනුමැතියක් ලැබීනේ. එහෙනම් කොහොමද ණයවර ලිපි විවෘත කරේ කොහොමද? එල්සි ඕපන් කරේ කොහොමද? අපි දැනගන්න කැමතියි. මේ කැබිනට් පත්‍රිකාවෙන් පස්සේද එල්සි ඕපන් කරේ? මේ මාසේ 18 වෙනිදා කැබිනට් පත්‍රිකාව දානවා. මේ මාසේ 24 වෙනිදා තීන්දුව අවලංගු කරනවා. එහෙනම් තීන්දුවක් නැහැ. තීන්දුවක් නැත්නම් කැබිනට් මණ්ඩලයේ එල්සිය කෝපන් කරේ කොහොමද? ඔබ මතක තබා ගන්න. මාගාව තිබෙන මේ එල්සිය කෝපන් කරපු සියලු ලියවිලි මේ ලියවිලි වල සඳහන් විදියට එල්සිය කෝපන් කරලා තිබෙන්නේ ණයවර ලිපි විවෘත කරලා තිබෙන්නේ 2021 අප්‍රේල් මාසේ 22. දැන් කැබිනට් අනුමැතිය ඉල්ලන්නේ මේ මාසේ 18 ණයවර ලිපි නිකුත් කරන්නේ ණයවර ලිපි විවෘත කරන්නේ අප්‍රේල් මාසේ 22. අප්‍රේල් මාසේ 22 වෙනිදා වෙනකොට කැබිනට් මණ්ඩලයට පත්‍රිකාවක් ඇවිල්ලත් නැහැ. කැබිනට් මණ්ඩලයේ අනුමැතියක් ලැබිලත් නැහැ. එහෙනම් මේ මොකද කරලා තිබෙන්නේ? කැබිනට් මණ්ඩලෙන් අනුමත කරන්න කලින් මේ ණයවර ලිපි නිකුත් කරලා විවෘත කරලා තිබෙනවා. එල්සි ඕපන් කරලා තිබෙනවා අප්‍රේල් මාසේ 22. අපි අහනවා අප්‍රේල් මාසේ 22 වෙනිදා මේ වාහන ආනයනය කිරීම සඳහා ලබා දීලා තිබෙන අනුමැතිය මොකද්ද? මොන කැබිනට් මණ්ඩලයේද අනුමැතිය ලබා දුන්නේ? කවර කැබිනට් පත්‍රිකාවද තිබෙන්නේ? ඒ නිසා මොකද කරේ? වාහන ඩීල් එකක් ආවා. යාළුවට එක ඩීල් එක කතා කරගත්. කතා කරගෙන එල්සි ඕපන් කරා. පස්සේ මතක් වුණා කැබිනට් මණ්ඩලයේ අනුමැතිය ඕන කියලා. පස්සේ ගිහලා කැබිනට් මණ්ඩලයේ අනුමැතිය ඉල්ලුවා. මොකටද? ඊත වාහන ආනයන කර ගැනීම සඳහා ණයවර ලිපි විවෘත කිරීමට. එහෙනම් මොකද වෙන්න ඕන? ණයවර ලිපි නිකුත් කරන්න ඕන මේ මාසේ 18 වෙනිදාට පසුව. හැබැයි මේකේ තවත් එකක් දානවා. මොකද්ද? 6 වෙනි එකේ කියනවා මෙම වාහන ආනයන කිරීමේ කටයුතු වෙනුවෙන් මේ දක්වා ඉටු කර ඇති කාර්යයන් වෙනුවෙන් ආවරණ අනුමැතිය ලබා දෙන්න. එන කලින් කරපු ඒවාට අනුමැතිය ලබා දෙන්න. මේ වංචාව වහගන්න මේ කැබිනට් පත්‍රිකාව ගෙනාවා. ඒ නිසා අද කේලේ රඹුක්වැල්ල අමාත්‍යවරයා ආණ්ඩුව පැත්තෙන් උත්තරයක් ලබා දෙනවා. ණයවර ලිපි විවෘත කරලා තිබෙන නිසා, එල්සි ඕපන් කරලා තිබෙන නිසා මෙම වාහන ආනයනය නතර කරන්න බෑ කියලා. ගෙන්වීම නතර කරන්න බෑ කියලා. හැබැයි එල්සි ඕපන් කරේ අප්‍රේල් මාසේ 22. කැබිනට් පත්‍රිකාව ඉදිරිපත් කරන්නේ මේ මාසේ 18. එහෙනම් කැබිනට් මණ්ඩලයේ අනුමැතියකින් තොරව විවෘත කරලද එල්සි වලට මොකටද ආණ්ඩුව වාහන ගන්නේ? ඒ නිසා මෙතන තියෙනවා බරපතල වංචාවකුත් තිබෙනවා. මේ ආණ්ඩුව එහෙමයි. මතක තබාගන්න. තමන් වෙනුවෙන් තමන්ට දුවන්න ගෙන වාහනෙනුත් තමන් ගහනවා. එහෙම අය මේ වාහන ගේන්නේ ඒගොල්ලගේ ආණ්ඩුවේ කට්ටියට. ඒගොල්ලගේ පාවිච්චියට. ඒ වාහනවලුනුත් ගහනවා. ඒ නිසා තමා කැබිනට් මණ්ඩල අනුමැතියකින් තොරව මේ වාහන ගෙන්නන්නේ. අපි අහන්න කැමති මේ වාහන සඳහා කවරෝ ටෙන්ඩර් කැඳවීමක් කරාද? තරඟකාරී ලෙස මිල කැඳෙව්වද? කිසිදු තරඟකාරී ලෙස මිල කැඳෙව්වේ නැහැ. ටොයෝටා සමාගමේ නියෝජිතයන්ට එන්න කිව්වා. මේ පැත්තේ නියෝජිතය වාඩි වුණා. ගාන කතා කරගත්තා. එල්සි එක ඕපන් කරා. එල්සි එක ඕපන් කරලා මාසෙකට කිට්ටු වෙන කාලයක් ගිහිල්ලා ඉවරලා මොකද කරන්නේ? කැබිනට් මණ්ඩල අනුමැතිය ගන්න. ඒ නිසා මෙතන බරපතල ගණේ වංචාවක ලකුණු සඳහන් වී තිබෙන බව පැහැදිලි. ඒ නිසා මේ වාහන පිටපස කතාන්දරය ඕක. එකක් විශාල ඩොලර් ගියත් තිබෙන වෙලාවක මේ වාහන ආනයනය කිරීම සඳහා දරන උත්සාහය නතර කළේ. දෙක, රටේ වසංගත තත්ත්වයක් හා ඒ වසංගත තත්ත්වෙ මැඩ පැවැත්වීම සඳහා අවශ්‍ය වෙන උපකරණ ගැනීම සඳහා මුදල් නැති වෙලාවක මෙවැනි මුදලක් වියදම් කිරීම නතර කළේ. තුන, කැබිනට් මණ්ඩලයේ අනුමැතියකින් තොරව එල්සි විවෘත කරේ කවුද කියලා හොයා බැලිය යුතුයි. කැබිනට් මණ්ඩල අනුමැතියකින් තොරව එල්සි විවෘත කිරීම සඳහා කටයුතු කරේ කවුද? අනුමැතිය දුන්නේ කවුද කියලා සෙවීති. ඒ නිසා මේ ඇතුළේ වැක්සින් එක ගැන කතා කරනකොට වංචා දූෂණ, ඇන්ටිජන් කිට් ගැන කතා කරනකොට වංචා දූෂණ, සීනි ගැන කතා කරනකොට වංචා දූෂණ, පොල් තෙල් ගැන කතා කරනකොට වංචා දූෂණ, ඒ වගේම මේ වාහන ආනයන පිටුපස තිබෙන්නේ වාහන ගෙන්වීම පමණක් නොවේ වංචා දූෂණිකුත් තිබෙනවා. ඒ නිසා අපි මේ රටේ පුරවැසියන්ගෙන් ඉල්ලන්නේ ඔබ විසින් තෝරාපත් කරන ලද මන්ත්‍රීවරයා කිසිසේත්ම මේ වාහනේ නැගලා තමන්ගේ ගමට එන්න දෙන්න එපා. කිසි මන්ත්‍රීවරයෙකුට පුළුවන්ද මේ වෙලාවේ රට විශාල ව්‍යසනයක තිබෙන වෙලාවේ මේ වාහනේ නැගලා යන්න පුළුවන්ද? හරියට මේ වාහනේ නැගලා යනවා කියලා කියන්නේ මිනිස් සිරුරු මතින්
මේ වාහනේ දුවනවා හා සමාන වැඩ. ඒ නිසා මේ වහාම නතර කිරීම සඳහා ආණ්ඩුව කටයුතු කළ යුතුයි. ගෙන්වීම නතර කරන්න බැරි නම් ගෙන්නන ලද වාහන ප්‍රසිද්ධ වෙන්දේසිය අලවිකොට ඒ මුදල් රජයට ලබා ගත යුතුයි. ඒ තමයි